මට සිරි රවුන්ඩ් 5-2 ඈ, රවුන්ඩ් 5-2. කවුරු වින් කරයිද? කවුරු වින් කරයි? අම්මෝ ඒක නම් වැදුනා කීන් ගන්න. මට මේ කාල් දිහා බලන්න. වාසි. හරි හරි හරි. අම්මෝ අපරාධ ඒක නම් ඈ. අඩ ඌ SMG ගහනවා බං, ෂොටිත් ගහනවා බං සුපිරි ඈ. SMG ෂොටි අම්මෝ. මට යකෝ නොක් එකකටත් එන්නේ. එලකිරි. උඹේ නෙමෙයි අපෙත් ඔළුව රිදෙනවලු ඇත්ත බං. ජොනි මා ජොනි පොඩි එකා කෑ ගහනවලු. පව් බං ඌ නෑ නෑ ආදරේට කියන්නේ ඌ ගෲප් එකට ගන්නවා රික්වෙස්ට් එකකුත් දැම්මා යකෝ. මේ අඩෝ මගේ පින් එක තියෙනවා බං 20. ඔව් මගේ පින් එක නෑ දැන්. ඉතින් මම නෙමෙයි කස්ටම් එක හැදුවේ. හරි බං උඹ ඉන්න නිසා මගේ පින් එක නෑ. නෑ කස්ටම් එක හදලා පරක්කු කරා. ආ පරක්කු වුණා නේ ඒක තමයි උඹට පින් එක. නෑ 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 අපි හැමෝගෙම නෑ නේ පින් එක. හැමෝගෙම නෑ තියෙන්නේ විදියක් නෑ නේ. S3 පින් එක තියෙන්නේ නැද්ද? ඌ හතයි ඈ උඹ මොන අහවල් එකටද උඩට ආවේ කියපන්. අනාතෝව බලපන්. පාඩිද කවුද උඩට ආවේ? කොල්ලොන්ට ගහන්න දීලා. නෑ නෑ ග්‍රේසා ග්‍රේසා අපේ. බොයිස් බලා ඉන්න කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම ෂෙයා පාරක් දාමු. මේ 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 කොල්ලා ගහන්නේ බං මේවද? හරි. මේ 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 PC version, PC version. මට දෙන අපතේ පළවෙනි එක හරි අම්මා. අම්මෝ. ඉතාමත් අනමගයි. ඌ ගහනවා නම් කොහොමත් ගහනවා. අම්මට හුඩු. මේ ඔළුවටම ගහනවා බං හැලෝ. අම්බෝ. අඩෝ ෂොට් දෙකයි වාසි ඈ. ෂොට් හතරක් ගැහුවා ෂොට් දෙකක් හෙඩ් ෂොට්. අම්මට හුඩු. ඒ බං මේ කාලෙකට පස්සේ ඈ. මට හුඩු බං. හැලෝ මචං උඹලගේ රෙකමෙන්ඩේෂන් එක හොඳයි වගේ. උඹලගේ රෙකමෙන්ඩේෂන් එක හොඳයි වගේ ගැහුවා මචං. මං හිතන්නේ එහෙන චූටිම චූටි වෙලාවකින් මචං මැච් එක මේ රවුන්ඩ් එක ඉවර වුණා ඈ. බොයිස් පට්ට ගැහිල්ලක් නේ මේ කොල්ලා ගහන්නේ බං. PC version ගහන්නේ. මේමයි උඹලා රෙකමන්ඩ් කරලා මේ ආපු කොල්ලෙක්. මං මචං කාලා බලලා නෑ. මම මේ මොකද්ද මේ මොන හරි අනවශ්‍ය දේවල් පාවිච්චි කරනවද නැද්ද කියන දේ මචං මම ඒක දන්නේ නෑ. මට වැඩකුත් නෑ. උගේ ප්ලේයින් හොඳයි. උඹලා රෙකමන්ඩ් කරපු හින්දා ඔන්න මචං මේ අවස්ථාවක් දුන්නා. කොල්ලගේ ප්ලේයින් හොඳයි. නැත්තම් උඹලා නිකමට හරි බං. නිසා කියන්නේ නෑ පොඩි සීන් එකක් ගියා ඒක. පස්සේ කියන්න. මං නම් දැන් උඹෙත් පොඩි සීන් එකක් ගියානේ ඉතින් මතකයිනේ. ඈ උගේ විතරක් නෙවෙයි උඹෙත් ගියේ. හරිනේ හරිනේ ආගත්තානේ දැන් හරි දැන් කටවපන්. ඒක කියන්න අයිති තියෙන මට විතරයි. අනිත් උන්ගේ පොඩි පොඩි ඒවා හොයන්න එනවා. මුගෙත් ගියා මතකද විසි උඹට? Double kill. අම්මෝ. මගේ එහෙම මොකුත් සීන් එකක් ගියේ ආ නෑ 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 නෑ. අපේ අපේ ගෙදර ග්‍රේස් අය ගියේ බං. නෑ මගේ ඒ බං කැත ගැහිල්ලන්නේ බං ඌ ගහන්නේ. හැලෝ. ඉතින් එන්න නෑ ඉතින් හරි ඉතින් සිව්සා වගේ තමයි බං ඉතින් PC version නේ. ඔව් ඉතින් PC version ගහන්නේ නෑ ඒ වුණාට බං මේ ඇකියුරසි එක හැම සුපිරි ඈ. අම්මට සිරි බං. ආ ඒ කොල්ලා ලයිව් එකකුත් දාගෙන ලු ප්ලේ කරන්නේ. මේ බලා ඉන්න කොල්ල කළ සෙට් එක මේ YouTube එක පැත්තේ ලයික් කීයද ගයිස් ආ? කෝ යකෝ රෂ් එක ඉතින් රෂ් කරන්න බං ඉතින් ඌට රෂ් කරන්න තරම් ප්ලේයර්ස්ලා නෙමෙයි එහා පැත්තේ ඉන්නේ බං. සදුන් නිරෝසන්. උඹ ID එක දාපන් ඕන වන් ඔසන් නෑ සෙට් කරලා දෙන්න. එතකොට රෂ් කරලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඌට එහෙම රෂ් කරන්න තරම් ඌමනාවක් නෑ ඒ ප්ලේයර්ස්ලා හතර දෙනාට. ඌ නෝමල් ගහනවා මේ. ඈ ඔෆ්ලයින් ගිහලා නේ. ඒ ඔෆ්ලයින් ගිහිල්ලා බං. අර ජෝන් කියන එක. ඇයි ඒ බං ඔෆ්ලයින් ගිහිල්ලා තියෙන්නේ? මට First blood. මට ඔන්න රෂ් එක මචං ඔන්න රෂ් එක. මට සිදු ඔළුව කැරකෙනවා බං ඌ මේ. ඔව් බං කැරගෙන කැරකිල්ලට අනේ අම්බේ WASD එක තියෙනවද දන්නේ නෑ. ඔව් අපරාධේ. අඩෝ ඌ යකෝ ඔළුව රිදෙනවා ඌ කැරගෙන කැරකිල්ලට බං. ඔබ හිතපන් මූ කැරගෙන කැරකිල්ලට මුගේ WASD button එක නෑ බං. ඇයි ඒකෙන්ද කැරකෙන්නේ? අම්බෝ යකෝ. මට සුදු බං ක්වික් වෙපන් ස්විච් එක ඕයි. වෙපන් ස්විච් එක බං. අම්මට සිරි. ජොනාගේ පුක මානවල. ජෝනාගේ අඩෝ ඇත්තට ඇත්තටම six fingers ගාන එක්කෙනාගේ මල්ලි කිව්වා නේ බං. ජොනාගේ පුක බානවා වෙන්න තියා. අම්මෝ බලන් ඉන්න කොල්ල කෙල්ල සෙට් එක ලයිව් එක ලයික් එකක් දාමු, ෂෙයා පාරක් දාමු මචං, කට්ටිය සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං. අඩෝ පට්ට ගැහිල්ලක් ගහන බෑ. මොන හරි ඒ කියන්නේ මොන හරි ජරාවක් නැතුව සෙල්ලම් කරනවා නම් නිකන් රියල් හැකියාවෙන් අඩෝ පට්ට ඇත්තටම සුපිරි. බලා ඉන්න සෙට් එක මචං, බලා ඉන්න සෙට් එක ජොනා ලෙෆ්ලු. ඇත්ත ජොනා ලෙෆ්ට් නේ එන්න. ඒත් ගැහුවොත් මා මහිත් දන්නේ නෑ නේ බං. ජොනා නිකන් මේ ජොනාට ගහන්නේ නිකන් මීයක් කට ගහනවා වගේ නේ බං. අන්න රෂ් එක මචං. දැන් රෂ් නෑ කිව්වා නේද? රෂ් නෑ කිව්වා නේද? ඔන්න රෂ් නෑ. රෂ් නෑ කිව්ව අම්මට ජොනා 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 are you kidding me? Hello Jonah 160යි. සිරි Jonah Jonah බලපන්කෝ මචං. ජොනාව දැක්කනේ ජොනාට වචනය දෙකයි කියන්න පුළුවන් ඕනේ මචං ඈ. ඔළුවටමයි ගහන්නේ ජොනාට ඒ වචනයක් දෙකක් කියපු ගමන් ඈ. බලා ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. බලා ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු ගයිස්. අඩේ ලයික් බං 1100යි තියෙන්නේ හරිද? 1.2k ඉන්නවා ලයිව් එකේ ලයික් තියෙන්නේ මචං. ලයික් තියෙන්නේ 1.1k. මචං ඔක්කොම ලයික් බටන් එක උඩ ක්ලික් කරපන් මචං. ඔක්කොම ලයික් බටන් එක උඩ ක්ලික් කරපන් ගයිස්. ඔක්කොම ලයික් බටන් එක උඩ ක්ලික් කරපන්. මේ වගේ මැච් ඉස්සරහට ඔයාලට ගොඩක් බලන්න පුළුවන් වෙයි. කට්ටිය ඉක්මනට මේ කට්ටිය ඉක්මනටම අම්මට සිරි බං හැලෝ කොහොමද බං ඒක වැදුනේ? මට සිරි වෙන ගැහිල්ලක් බං මූ ගහන්නේ. යකාගේ ගැහිල්ලක් මූ ගහන්නේ. අඩේ 28 වන් අවුසන්ඩ් නැද්ද බං? බොයිස් 28 වන් අවුසන්ඩ් නැද්ද අම්මට ඒ උගේ බං මේ ඌගේ අර PC version එක බං ඌට ගහ ඌ ගහන්න අඩෝ මූව්මන්ට් එක මරු ඈ. මූව්මන්ට් එක පට්ට වාසියක් එක පයින්නවා බං. අම්මට මේ බලපංකෝ බං ඔළුව කැරකෙනවා බං. බලපං හොන්නේ අම්මේ. මට සිරි ඔළුව රිදෙනවා බං. ජොනා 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 ඉන්නේ අම්මෝ වාසි බං. ජොනා ඉන්නේ. අම්මෝ යකෝ. බොයිස් ඊළඟට වීරේට් අවස්ථාව දෙන්නේ WhatsApp channel එකෙන් ඈ. ඊළඟට වීරේට් අවස්ථාව දෙන්නේ WhatsApp channel එකේ ඉක්මනට join වෙන්න. ID password දානවා මචං ඔයාලට මුලින්ම join වෙන කට්ටියට තමයි එන්න පුළුවන් ඈ. මුලින්ම join වෙන කට්ටියට තමයි එන්න පුළුවන්. ඔන්න WhatsApp channel එකේ link එක දාලා තියෙන්නේ. මුලින්ම join වෙන කට්ටියට විතරයි එන්න පුළුවන් ඔන්න කිව්වා ඈ. Guys YouTube ඉන්න සෙට් එකම YouTube ඉන්න 1000 ගානම 1000 ගානම join වෙන් 1000 ගානම join වෙන්. Free top up ආපහු account මචං දිනා ගන්න ඕන නම් ඔක්කොමල්ලා join වෙන්. ඊළඟට ID password දෙන්නම් මචං WhatsApp channel එකෙන්. කට්ටිය ඉක්මනට join වෙන්. තප්පරයට join වෙන් ඈ. අප් ගිහිල්ලා එන්න හිතෙනවා දැන් මං. ඈ WhatsApp channel එකට දානවා ඕන කෙනෙක්ට එන්න පුළුවන් ඉක්මනට join වෙන්න ඈ. WhatsApp channel එකට තමයි ID password දාන්නේ ඈ. ඔන්න කිව්වා ඈ. ඔන්න කිව්වා. අඩෝ රවුන්ඩ් 4ට එකයි නේ බං. මොකද බං ඒ? අර එහෙමත් වදිනවද බං? ඒ එතනින් වදිනවද බං? තාප්පේ උඩින් වදිනවද බං? වදිනවා එහා පැත්ත එක පැන්නොත්. මූණ එක බං පොලේ යනවා ඒ ගහන්න බං. අඩෝ ඔව් බං සිරාවටම උගේ මූව්මන්ට් එකත් එක්ක බං අර PC version එක බං ඌට ගහන්නත් අමාරුයි. ගහන්න බෑ බං. ඒ කියන්නේ එනිමිට ගහ එනිමිට මේ aim එක ගන්න බෑ බං. අම්මෝ වාසි බං. ඒ බෝල්. ඔව්. ඒ ඒක දෙන්නේ නෑ ඌ බෝල් ඇතුලේ ගහන එක නම්. නෑ ඉතින් 1v4 එක ගන්න බං ලව් කරන්න බෑ අරුත් ගැහුවනේ. Double kill. උඹට 1v1 එකක් දාලා දෙන්නද විසි? අම්මෝ. මට උඹ මට බඩ කරන්න දෙන්නේ මාව. 1v1 එකක් දාලා දෙන්නම් ගහමුකෝ බං මොනාද බං? Triple kill. බෑ අම්මෝ සයිලන්ට් ෂොට් බං. සයිලන්ට් ෂොට් බං. බොයිස් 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 WhatsApp channel එකට ඉන්න 1000 ගානම YouTube එකේ ඉන්න සෙට් එකයි Facebook එකේ ඉන්න සෙට් එකයි ඔක්කොමලා ජොයින් වෙන්න ඇයි කියලා අහන්න එපා. ඔන්න මචං WhatsApp channel එකේ link එක දාලා තියෙනවා. හරිද? WhatsApp channel එකේ link එක දාලා තියෙනවා, කට්ටිය ඔක්කොම join වෙන්න. WhatsApp channel එකේ link එක දාලා තියෙනවා මචං, මෙතන ඉන්න 1000 ගානම join වෙන්න. ඔයාලට ඕනේද? ඔයාලා join වෙන්න ආස නෑ? කට්ටිය join වෙන්න. Free top up පනම් මනම් ඔක්කොම ඔයාලට දිනා ගන්න පුළුවන් ඈ. YouTube එකේ ඉන්න සෙට් එකම ලයික් කරමු guys. YouTube එකේ ඉන්න සෙට් එකම ලයික් කරමු. YouTube එකේ ඉන්න සෙට් එකම ලයික් කරමු guys. YouTube එකේ ඉන්න සෙට් එකම ලයික් කරමු. සඳුවා ගහමු. ගහනවද? අම්මට ඊළඟට 1v1 එකක් යන්න යන්නේ guys. ආ ඊළඟට 1v1 එකක් යන්න යන්නේ ඈ. අම්මට ජෝන් ජෝන් are you kidding? John ඔයා දෙකක් ගැහුවා. අම්මට සිරි ජෝන් මචං. ජෝන් are you kidding me John? John ඔයාට සිරි. බොයිස් WhatsApp channel එකට මචං ජොයින් වුන් නැත්තම් ඉතින් කරන්න දෙයක් නෑ, අපරාධේ. ජොයින් වුන් නැත්තම් කරන්න දෙයක් නෑ. තව ටිකකින් මචං ඔයාලට වීක්ලි මන්ත්ලි වීක්ලි ලයිට් අනම් මනම් දාගන්න පුළුවන් විදියට ටොප් අප් කරගන්න පුළුවන් විදියට මචං රෙඩීම් කෝඩ් ටිකක් හම්බ වෙනවා, ෆ්‍රී ටොප් අප් ටිකක් හම්බ වෙනවා. ඔයාලා ඉතින් ජොයින් වුණොත් තමයි ඈ, ජොයින් වුන් නැත්තම් කරන්න දෙයක් නෑ. ඔන්න මචං ලින්ක් එක දාලා තියෙන්නේ. ඔන්න මචං ඔන්න ජොයින් වෙන්න තියෙන්නේ. හරිද? ඔන්න දාලා තියෙන්නේ මචං. මට සිරි රවුන්ඩ් පහට දෙකයි ඈ, රවුන්ඩ් පහට දෙකයි. කවුරු වින් කරයිද? කවුරු වින් කරයි? අම්මෝ ඒක නම් වැදුනා කීන් ගන්න. මට මේ ජෝන් දිහා බලන්න. වාසි. හරි, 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 හරි. අම්මෝ අපරාධ ඒක නම් ඈ. අඩ ඌ SMG ගහනවා බං, ෂොටිත් ගහනවා බං, සුපිරි ඈ. SMG ෂොටි අම්මෝ. මට යකෝ නොක් එකකටත් වෙන්නේ බං. ඒ මා බය වෙනවා වා. ඒ නොක් එකකටත් හෙඩ් ඔයි, ඒ නොක් එකාට හෙඩ් කියන්නේ බං, අරූට ගහපු එක නේ ඌට වැදුනේ නැද්ද? Double kill. ඒ අරූට ගහපු එක නෙමේද බං නොක් එකාට හෙඩ් එක ගියේ? එහෙම නෙමේද? නෑ. ඌටද ගැහුවේ? Triple kill. දන්නේ නෑ. මට සිරි. අම්බෝ. දෙකයි. මට සිරි වෙනවා මචං ඈ. විසි. විසි. විසි වන්නසන්නක් ගානවද විසි? දැන් උඹලා පින් එක නෑ කිව්වනේ බං, ඔය ඌට අපූරුවට පින් එක තියෙන්නේ. ඌට තියෙන අපිට නෑ, ඒ කියන්නේ එහා පැත්තේ ප්ලේයර්ස් ලටත් යන්නේ 100 ගණන්. මූ මේවත් දන්නේ නෑ. අම්මට සිරි මූ ලයිව් තියෙන ටනල් එකේ ඉඳ දන්නේ නෑ. ඒකත් දන්නේ නෑ කියලා වෙලා යන්නේ. ඒක වෙන්නේ නැති බං සඳුවා. දන්නේ නෑ. කොහොම හරි මට නම් පින් එක තියෙනවා මචං, ආසාවේ බෑ. ඒක තමයි ටනල් එකක් දාලා මං හිතන්නේ කොල්ලා. ටනල් එකක් නිසා තමයි ඔය පින් එක මේ යන්නේ බං. අම්මෝ. අම්මේ ජෝන් මාමේ ඔළුව. ජෝන් මාමේ ඔළුව. ජෝන් තමා ඩෝන් එක. ජෝන් තමයි මචං, ජෝන්ගේ ඔළුව කෑවා. ජෝන් මාමේ මොක අම්මට සිරි ඒ ඌව මං දැක්කෙත් නෑ නේ බං. අම්මට හුඩු. අඩෝ ඒක. මට සිරියන ගැහිල්ලක් ඌ ගහන්නේ මචං. ඒ පොඩ ඇද වතුරක් තියෙනවා. මට සිරි වෙන ගැහිල්ලක් ගැහුවේ ඈ. දාන්න දෙන්නේ නෑනේ. සුපිරි, සුපිරි, සුපිරි කියන්නේ well played, well played, well played, well played. අපි දන්නේ නෑ මොකද්ද ඇතුළාන්තේ මොකද්ද කියලා ප්ලේයින් රටාවත් එක්ක ප්ලේයින් ස්ටයිල් එක නම් සුපිරි ඈ. වෙල් ප්ලේඩ් මචං ඈ. ඩිලේ නිසා ලා මේ රූම් එක. S3H well played ආ. ඔව්. නෑ නෑ සඳු අය ඉන්න නිසා බං. සඳු අය ඔව්. නෑ නෑ බං සඳු අය නෙමෙයිනේ තැදුවේ. බේ වෙල් ප්ලේඩ් ආ. S3H well played. යනවා එහෙනම් සෙට් වෙමු ඈ. ආදරේ. වෙල් ප්ලේඩ් ආ. එලකිරි ආදරේ ජීජී ආදරේ ආදරේ. ආදරේ එලකිරි.